පළමු ලෝක යුද්ධය නිමාවීමෙන් අනතුරුව යුද්ධයට පැටළුණ ඇමරිකාව, ප්‍රංශය, බ්‍රිතාන්‍ය සහ ඉතාලිය යනාදී ලෝක බලවතුන්ගේ සහභාගීත්වයෙන් පුළුල් සාකච්ඡාවක් පැවැත්වුණා. ඒ ස්ථිරසාර සාමයක් ඇති කර ගැනීම වෙනුවෙන්. මෙම සාකච්ඡාවල ප්‍රතිඵලයක් වශයෙන් පරාජිත පාර්ශවයත් සමගින් ගිවිසුම් කිහිපයක් ඇති කර ගැනීමට මිත්‍ර ජාතීන් සමත් වුණා. ඒ අතරින් ජර්මනියත් සමගින් අත්සන් තැබූ වර්සායි ගිවිසුමට හිමිවන්නේ සුවිශේෂී ස්ථානයක්. ඒ ජර්මානු ජාතිය දේශපාලනික ආර්ථික හා සමාජීය වශයෙන් බිමටම සමතලා කර දැමීමට ඒ හරහා මිත්‍ර ජාතීන් උත්සාහ දැරීම නිසයි. ජර්මනිය යලි කිසිදාක එවන් විනාශකාරී මාවතකට පිවිසෙනු දැකීම ඔවුන්ට අවශ්‍ය වූයේ නැහැ. එසේ වුවත් එතැන් සිට තවත් වසර 20කට පසු ඊටත් වඩා බෙහෙවින් විනාශකාරී වූ දෙවන ලෝක යුද්ධය ආරම්භ කිරීම සඳහා අවශ්‍ය පසුබිම එම ගිවිසුම හරහාම නිර්මාණය වනු ඇතැයි ඔවුන් කිසිවෙකු හෝ ඒ මොහොතේ නොසිතන්නට ඇති. ජර්මානු සමාජය තුළ සාමූහික වෛරයක් සහ පලිගැනීමේ චේතනාවක් රෝපණය කළ දෙවැනි ලෝක මහා සංග්‍රාමයේ මූල බීජය බවට පත් වූ වර්සායි ගිවිසුම පිළිබඳ ඔබ කිසිදා නෑසූ කතාපුවතයි මේ. සාම ගිවිසුමක් අත්සන් කරනු ලබන්නේ යුද්ධයකින් බැටකෑ පාර්ශවයන් අතර සැබෑ සාමයක් සහ ස්ථාවරත්වයක් ගොඩනැගීමේ අරමුණින්. නමුත් පළමු ලෝක යුද්ධය නිමා කිරීමෙන් අනතුරුව මිත්‍ර පාර්ශවීය රටවලට ජර්මනිය වෙත සාමයේ දෑත දිගු කිරීමට අවශ්‍ය වූයේ නැහැ. ඒ වෙනුවට ඔවුන්ට අවශ්‍ය වූයේ දේශපාලනිකව ආර්ථිකව සහ සමාජීය වශයෙන් ජර්මනිය මුළුමනින්ම පොළවට සමතලා කර දැමීමටයි. එබැවින් වර්ෂ 1919 ජුනි මාස 28 වනදා වර්සායි මාලිගයේ කැටපත් ශාලාවේදී අත්සන් කරනු ලැබූ වර්සායි ගිවිසුම යනු දඬුවමක් ලෙස ඇරඹුණ සාමයක් වන බවයි බොහෝ ඉතිහාසඥයන්ගේ අදහස. වර්සායි ගිවිසුම සකස් කිරීම සඳහා මූලිකත්වය ගත් පුද්ගලයන් අතරින් එවක ඇමරිකානු එක්සත් ජනපදයේ ජනපතිවරයා වූ වුඩ්රෝ විල්සන්ට හිමිවන්නේ සුවිශේෂී ස්ථානයක්. මෙම ගිවිසුම හරහා සාමූහික ආරක්ෂාව සහ ස්වයං තීරණ ගැනීමේ අයිතිය තහවුරු කරමින් ජාතීන්ගේ සංගමය මුල් කොටගෙන ගොඩනැගුණ සාමකාමී ලෝක රටාවක් ගොඩනැගීමට ඔහුට අවශ්‍ය වුණා. මේ අතර ප්‍රංශ අගමැති ජෝර්ජස් ක්ලෙමන්සෝට අවශ්‍ය වූයේ ජර්මානු රාජ්‍ය හැකි උපරිමයෙන් දුර්වල කර දැමීමටයි. වර්ෂ 1870 සහ 71 කාලයේදී මෙන්ම 1914 දීත් ප්‍රංශය ජර්මානු ආක්‍රමණයන්ට ඍජුවම ගොදුරු වී තිබීම ඊට හේතු වුණා. බ්‍රිතාන්‍ය අග්‍රාමාත්‍යවරයා වූ ඩේවිඩ් ලොයිඩ් ජෝර්ජ්ට ජර්මනියෙන් යුද වන්දි අය කර ගැනීමට සහ ඔවුන්ගේ බලය පාලනය කිරීමට අවශ්‍ය වුවද ජර්මනිය සම්පූර්ණයෙන්ම විනාශ වී යනු දැකීම ඔහුට අවශ්‍ය වූයේ නැහැ. මෙහි අවසන් ප්‍රතිඵලය වූයේ එකිනෙකට නොගැලපෙන අභිලාෂයන් මත ගොඩනැගුණ වර්සායි ගිවිසුම බිහිවීමයි. එබැවින් මෙම ගිවිසුම හරහා ඉහත සඳහන් කළ කිසිදු නායකයෙකුට තම අරමුණු ඒ ආකාරයෙන්ම සම්පූර්ණයෙන් ඉටු කර ගැනීමට හැකි වූයේ නැහැ. වර්ෂ 1920 ජනවාරි මාස 10 වනදා සිට වර්සායි ගිවිසුම නිල වශයෙන් බලාත්මක වුණා. මෙම ගිවිසුමෙහි අඩංගුව පැවති වගන්ති අතරින් 231 වන වගන්තියට හිමි වූයේ සුවිශේෂී ස්ථානයක්. මෙය ලෝක ඉතිහාසය තුළ හැඳින්වෙන්නේ යුද අපරාධ වගවීමේ වගන්තිය ලෙසයි. පළමු ලෝක යුද්ධය ආරම්භ වීමටත් ඉන් සිදු වූ සමස්ත ජීවිත සහ දේපල විනාශයටත් සදාචාරාත්මක මෙන්ම නීතිමය වශයෙන් වගකිව යුතු එකම වරදකරු ජර්මනිය වන බවට මෙමගින් ප්‍රකාශ කළා. එහිදී මිත්‍ර ජාතීන් විසින් ජර්මානු නියෝජිතයන් ලවා බලහත්කාරයෙන් මෙන් මෙම ප්‍රකාශයට අත්සන් ගනු ලැබුවේ සාම සාකච්ඡා සඳහා කිසිදු අදහස් දැක්වීමේ අයිතියක්ද ඔවුන්ට ලබා නොදෙමින්. මේ හරහා යුද්ධයෙන් තමන්ට සිදු වූ සමස්ත මූල්‍යමය පාඩුව ජර්මනියෙන් යුද වන්දි වශයෙන් අය කර ගැනීමට අවශ්‍ය නීතිමය පදනම සකස් කර ගැනීමට මිත්‍ර ජාතීන්ට හැකි වුණා. වර්ෂ 1921 ලන්ඩන් සම්මුතියේදී නියම කළ පරිදි ජර්මනියට මිත්‍ර පාර්ශවය වෙත රන් මාක් බිලියන 132ක් එසේත් නැතිනම් ඇමරිකානු ඩොලර් බිලියන 33ක වන්දි මුදලක් ගෙවීමට සිදු වූයේ ඒ අනුවයි. මිත්‍ර පාර්ශවීය රටවල් වලට අනුව මේ යුද්ධයෙන් සිදු වූ දේපල හා ජීවිත හානි වෙනුවෙන් අය කෙරුණ සාධාරණ වන්දියක්. නමුත් එකල විසූ සුප්‍රසිද්ධ බ්‍රිතාන්‍ය ආර්ථික විද්‍යාඥයෙකු වූ ජෝන් මේනාඩ් කේන්ස් ජර්මනියට මෙතරම් විශාල මුදලක් ගෙවීමට තරම් ආර්ථික ශක්තියක් නොමැති බවත් මෙය මුළු මහත් යුරෝපීය ආර්ථික පද්ධතියම වෙනසීමට හේතු වන බවත් ප්‍රකාශ කළා. ඒ අනුව නියමිත වන්දි මුදල ගෙවීමට අපොහොසත් වූ ජර්මනිය තම මුදල් නෝට්ටු මහා පරිමාණයෙන් අච්චු ගැසීමට පියවර ගනු ලැබුවේ මේනාඩ් කේන්ගේ අනාවැකිය සපත කරමින්. මේ හරහා විදේශීය මුදල් මිලදී ගැනීමට ඔවුන් උත්සාහ කළා. ලෝක ඉතිහාසයේ දරුණුතම අධි උද්දමනය ජර්මනිය තුළ නිර්මාණය වන්නට වූයේ එහි ප්‍රතිඵලයක් ලෙසයි.
ජර්මානු මුදල්බල අගය කෙතරම් ශුන්‍ය වූයේ දෙයත් පාන් රාත්තලක් මිලදී ගැනීම සඳහා ජර්මානු වැසියන්ට සල්ලි පිර වූ කරත්ත රැගෙන යාමට පවා සිදු වූ බැව් සඳහන්. මේ අතර වර්ෂ 1923 වන විට ජර්මනිය විසින් වන්දි ගෙවීම පැහැර හැරීම නිසා ඒ රට සතු ප්‍රධානතම කාර්මික සහ ගල් අඟුරු නිපදවන කලාපය වූ රූර් නිම්නය බලහත්කාරයෙන් අත්පත් කර ගැනීමට ප්‍රංශ සහ බෙල්ජියම් හමුදා කටයුතු කළා. ආරක්ෂක උබතෝකෝටිකය යනු ජාත්‍යන්තර සම්බන්ධතා සහ යුද උපායමාර්ග පිළිබඳ විද්‍යාවේ එන ප්‍රධානතම සංකල්පයක්. මෙම සංකල්පයට අනුව එක් රටක් තමන්ගේ ආරක්ෂාව වැඩි කර ගැනීම සඳහා ආයුධ රැස් කරන විට එය තමන්ගේ පැවැත්ම කෙරෙහි එල්ලවන තර්ජනයක් ලෙස වටහා ගන්නා අසල්වැසි රාජ්‍යයන්ද ඊට ප්‍රතිචාර වශයෙන් ආයුධ රැස් කිරීමට පෙළඹෙනවා. එමගින් අවසානයේදී සිදුවන්නේ කිසිදු රටක ආරක්ෂාව තහවුරු නොවීමයි. තවද එය සමස්ත කලාපයම දැඩි අනාරක්ෂිත භාවයකට ඇද දැමීමට හේතු වන්නා. වර්ෂ 1919 දී අත්සන් තබනු ලැබූ වර්සායි ගිවිසුම හරහා මිත්‍ර පාර්ශවය විසින් ජර්මනිය වෙත පැන වූ ඒක පාර්ශවීය නිරායුධකරණ ප්‍රතිපත්තිය මෙම ආරක්ෂක උබතෝ කෝටිකය පෙර නොවූ විරු ආකාරයේ දරුණු සහ විකෘති ස්වරූපයකින් ක්‍රියාත්මක වීම සඳහා අවශ්‍ය පසුබිම නිර්මාණය කළා. වර්සායි ගිවිසුමේ එක් ප්‍රධාන අරමුණක් වූයේ ජර්මනිය සතු සියලුම ප්‍රහාරක යුද ශක්තිය අහෝසි කොට දැමීමයි. ඒ අනුව ජර්මනු ස්ථාවර හමුදාව ලක්ෂයක උපරිමයකට සීමා කිරීමට මිත්‍ර ජාතීන් කටයුතු කළා. ඒ ඔවුන්ට යුද ටැංකි, බර අවි, කාලතුවක්කු සහ සබ්මැරීන ආදියද ළඟ තබා ගැනීම තහනම් කරමින්. එමෙන්ම මේ යටතේ ජර්මානු ගුවන් හමුදාවද සහ මුලින්ම විසිරුවා හැරීමට මිත්‍ර පාර්ශවය පීවර ගත්තා. ජර්මනිය වටා සිටි ප්‍රංශය, පෝලන්තය සහ චෙකෝස්ලෝවැකියාව වැනි රටවල් නවීන අව්‍යාවද වලින් සමන්විත මිලියන ගණනක සන්නද්ධ හමුදාවන් ගොඩනගන්නට වූයේද මේ අතරතුරයි. මෙම වපසරිය තුළ ජර්මනිය පමණක් නිරායුධ වීම ජර්මනු සමාජය තුළ දැඩි බිහිතියක් සහ අනාරක්ෂිත හැඟීමක් රෝපණය කිරීමට සමත් වූ බැව් මා ඔබට අමුතුවෙන් කිව යුතු නැහැ. ඒ අනුව ඕනෑම මොහොතක තමන්ට විදේශීය ආක්‍රමණයකට ගොදුරු වීමට සිදුවනු ඇති බව ජර්මනු බලධාරීන් දැඩිසේ විශ්වාස කළා. ජර්මනිය නිරායුධ කිරීම පිළිබඳව අදහස් දක්වමින් මිත්‍ර ජාතීන්ගේ පාර්ශවය ප්‍රකාශ කර සිටියේ මෙය ලෝකව්‍යාප්ත පොදු නිරායුධකරණයක ආරම්භක පියවරක් පමණක් වන බවයි. මේ නිසා අනිකුත් රටවල්ද ක්‍රමක්‍රමයෙන් තම ආයුධ ශක්තිය අඩු කරනු ඇතැයි ජාතීන්ගේ සංගමය බලාපොරොත්තු වුණා. කෙසේ වෙතත් ප්‍රංශය ඇතුළු මිත්‍ර පාර්ශවයේ අනිකුත් රටවල් තමන්ගේ ආයුධ සහ හමුදා ශක්තිය අඩු කිරීමට කිසිදු කැමැත්තක් දැක්වූයේ නැහැ. ඒ අනුව ජාත්‍යන්තර සාමය යන සංකල්පය තමන්ගේ දෑත් බැඳ තැබීම සඳහා මිත්‍ර පාර්ශවය විසින් යොදාගත් උපක්‍රමයක් පමණක්ව බව ජර්මානු බලධාරීන් වටහා ගන්නට වුණා. වයිමර් ජනරජ පාලන සමයේ සිටම ජර්මානු හමුදාවට විදේශීය රටවල් සමගින් රහසිගත ගිවිසුම් වලට එළඹීමට කටයුතු කරනු ලැබුවේ ඒ නිසයි. වර්ෂ 1922 දී ජර්මනිය සෝවියට් දේශයත් සමගින් අත්සන් තැබූ රපලෝ ගිවිසුම ඊට කදිම නිදසුණක්. මෙමගින් ජර්මානු හමුදාවලට වර්සායි ගිවිසුම හරහා තහනම් කර තිබූ යුද ටැංකි, රසායනික ආයුධ සහ යුද ගුවන් යානා පිළිබඳ රහසිගත පර්යේෂණ සහ පුහුණුවීම් කටයුතු සෝවියට් දේශය තුළ සිදු කිරීමට අවස්ථාව හිමි වුණා. මිත්‍ර ජාතීන් විසින් වර්සායි ගිවිසුම හරහා ජර්මනිය සතු වූ භූමියෙන් 13%ක් තමා වෙත පවරා ගනු ලැබුවේ එහි වාසය කළ මිලියන 7කට ආසන්න ජනගහනයක්ද සමගින්. මෙහිදී ජර්මනියේ බටහිර දේශ සීමාවේ පිහිටි ආර්ථික සහ කාර්මික වශයෙන් අතිශය වැදගත් වූ ඇල්සාස් ලොරේන් ප්‍රදේශය ප්‍රංශය වෙත පවරා දීමට මිත්‍ර ජාතීන් කටයුතු කළා. එයින්ද නොනවති ජර්මනියේ ගල් අඟුරු නිෂ්පාදනය කරන ප්‍රධානතම කලාපය වූ සාර්ලන්තය වසර 15කට ජාතීන්ගේ සංගමයේ පාලනයට නතු කිරීමට මිත්‍ර ජාතීන් පියවර ගනු ලැබුවේ කිසිදු පැකිලීමකින් හෝ හිරිකිතයකින් තොරවයි. එමෙන්ම වර්සායි ගිවිසුම හරහා ජර්මානු භූමිය මැදින් පෝලන්ත කොරිඩෝව නමින් හැඳින් වූ බිම් තීරුවක් නිර්මාණය කිරීමටද මිත්‍ර ජාතීන් කටයුතු කළා. ඒ අලුතින් බිහි වූ පෝලන්ත රාජ්‍යයට මුහුදට පිවිසීම සඳහා මාර්ගයක් ලබා දීමේ අරමුණින්. මෙහි ඍජු ප්‍රතිඵලය වූයේ ජර්මනියේ හදවත බඳු වූ නැගෙනහිර ප්‍රශානු කලාපය ප්‍රධාන ජර්මානු භූමියෙන් සම්පූර්ණයෙන්ම වෙන් වී හුදකලා වූ කලාපයක් බවට පත්වීමයි. මේ නිසා තමන්ගේ රටේ තවත් කොටසක් වෙත යාම සඳහා විදේශීය රටක් හරහා ගමන් කිරීමට ජර්මානුන්ට සිදු වුණා. ඇමරිකානු ජනපති වුඩ්රෝ විල්සන් විසින් හඳුන්වා දුන් සාම ප්‍රතිපත්තිවල ප්‍රධානතම අංගයක් වූයේ සෑම ජාතියකටම තමන් කැමති පාලනයක් තෝරා ගැනීමට ඇති ස්වයං තීරණ අයිතිය පිළිබඳ වූ සංකල්පයයි. කෙසේ වෙතත් වර්සායි ගිවිසුම මගින් යුරෝපයේ සිටියම නැවත සකස් කිරීමේදී මෙම මූලධර්මය ජර්මානුන් කෙරෙහි අදාළ කර නොගැනීමට මිත්‍ර ජාතීන් තීන්දුව කළා. ඔස්ට්‍රියාව, චෙකෝස්ලෝවැකියාවේ සුඩෙන්ටන් ලන්තය සහ
පෝලන්ත දේශසීමා තුල ජීවත් වූ මිලියන සංඛ්‍යාත ජර්මානු භාෂාව කතා කරන වැසියන්ව ඔවුන්ගේ අභිලාෂයන්ට පටහැනිව අලුත් රාජ්‍යයන් යටතට පත් කරනු ලැබුවේ ඒ අනුවයි. එමෙන්ම ජර්මනිය සහ ඕස්ට්‍රියාව එකට එක්වීම වර්සායි ගිවිසුම මගින් සදාකාලිකවම තහනම් කෙරුණා. මිත්‍ර පාර්ශවයේ මෙම දෙබිඩි පිළිවෙත ජර්මානුන් තුළ ජාත්‍යන්තර යුක්තිය කෙරෙහි තිබූ විශ්වාසය සහ මුලින්ම බිඳ දැමීමට සමත් වූ බැව් නොරහසක්. පළමු ලෝක යුද්ධය නිමාවීමෙන් අනතුරුව එවක ඇමරිකානු ජනපති විල්සන්ගේ මතය වූයේ අනාගතයේදී මෙවැනි ලෝක යුද්ධයක් නැවත ඇතිවීම වැළැක්වීම සඳහා ජාත්‍යන්තර සංවිධානයක් පිහිටුවිය යුතු බවයි. ඒ අනුව වර්ෂ 1919 වර්සායි ගිවිසුම හරහා ජාතීන්ගේ සංගමය පිහිටවනු ලැබුවේ ලෝක සාමය සහ සාමූහික ආරක්ෂාව තහවුරු කරන නව ලෝක පර්යායක බලාපොරොත්තුවද මුල් කර ගනිමින්. ඇමරිකානු ජනපති විල්සන් ජාතීන්ගේ සංගමය පිළිබඳ සංකල්පය ලෝකයට හඳුන්වා දෙමින් ඒ වෙනුවෙන් අපකැප වී ක්‍රියා කළද ඇමරිකා එක්සත් ජනපදයට මෙම සංගමේ සමාජිකයෙකු බවට පත්වීමට හැකි වූයේ නැහැ. ඇමරිකානු කොංග්‍රස් මණ්ඩලය විසින් වර්සායි ගිවිසුම සහ ජාතීන්ගේ සංගමේ සමාජිකත්වය ලබා ගැනීම ප්‍රතික්ෂේප කිරීම ඊට හේතුවයි. ජාතීන්ගේ සංගමයට එක්වීම හරහා ඇමරිකාවට නැවත වරක් යුරෝපයේ අනවශ්‍ය අභ්‍යන්තර යුද ගැටුම් වලට මැදිහත් වීමට සිදුවනු ඇති බවට ඔවුන් විශ්වාස කළා. මේ ආකාරයට ලොව නැගී එන ප්‍රබලතම ආර්ථික සහ යුද බලවතා වූ ඇමරිකාව ජාතීන්ගේ සංගමේ සමාජිකත්වය ලබා නොගැනීම එම සංගමේ ආරක්ෂක සහ මූල්‍යමය ශක්තිය අඩපණ කිරීමට හේතු වූ බැව් මා ඔබට අමුතුවෙන් පැහැදිලි කර දිය යුතු නැහැ. මිත්‍ර ජාතීන් විසින් ජර්මනියට ජාතීන්ගේ සංගමේ සමාජිකත්වය ලබා ගැනීමද තහනම් කරනු ලැබුවේ මේ අතරතුරයි. ඊට අමතරව කොමියුනිස්ට් විප්ලවය හේතු කර ගනිමින් සෝවියට් දේශයටද මෙම සංගමේ දොරගුළු වැසී ගියා. ඒ ජාතීන්ගේ සංගමය යනු සමස්ත ලෝකයම නියෝජනය කරන පොදු ආයතන ව්‍යුහයක් නොව බ්‍රිතාන්‍ය සහ ප්‍රංශය වැනි මිත්‍ර පාර්ශවීය බලවතුන්ගේ දේශපාලනික අවශ්‍යතා ඉටු කරන ජයග්‍රාහකයන්ගේම සංගමයක් පමණක් බවට පත් කරමින්. ජාතීන්ගේ සංගමේ ව්‍යුහය තුළ දක්නට ලැබුණ ප්‍රධානතම දුර්වලතාවයක් වූයේ ඕනෑම තීරණයක් සම්මත කර ගැනීම සඳහා සියලුම සමාජික රටවල ඒකමතික කැමැත්ත අවශ්‍ය වීමයි. මේ නිසා ආක්‍රමණශීලී රටකට එරෙහිව ෂණිකව දැඩි තීරණයක් ගැනීමට ජාතීන්ගේ සංගමය අපොහොසත් වුණා. එමෙන්ම තමන් විසින් පනවන ලද නියෝග ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය කරන යුද හමුදාවක්ද ජාතීන්ගේ සංගමය සතු වූයේ නැහැ. ඒ අනුව යම් රටක් තවත් රටක් ආක්‍රමණය කළ විට ජාතීන්ගේ සංගමයට කළ හැකි වූයේ සදාචාරාත්මකව එම ආක්‍රමණය හෙලා දැකීම හෝ ආර්ථික සම්බාධක පැනවීම පමණයි. නමුත් එම ආර්ථික සම්බාධකයන්ද නිසියාකාරයෙන් ක්‍රියාත්මක වීම සම්බන්ධයෙන් පවතින්නේ ප්‍රශ්නාර්ථයක්. වර්ෂ 1931 දී ජපානය විසින් චීනයේ මැන්චූරියාව ආක්‍රමණය කළ විට එම ක්‍රියාව හෙලා දැකීමට ජාතීන්ගේ සංගමය කටයුතු කළා. ඊට ප්‍රතිචාර වශයෙන් ජපානය ජාතීන්ගේ සංගමයෙන් ඉවත්වීමට තීරණය කරනු ලැබුවේ කිසිදු පැකිලීමකින් තොරවයි. ඒ තම ආක්‍රමණශීලී ප්‍රතිපත්තිය තවදුරටත් ඒ ආකාරයෙන්ම ඉදිරියට ගෙන යමින්. එමෙන්ම වර්ෂ 1935 දී ඉතාලියේ ෆැසිස්ට් නායක බෙනිටෝ මුසෝලිනි විසින් අබිනීසියාව හෙවත් ඉතියෝපියාව ආක්‍රමණය කළ අවස්ථාවේදීද ඊට එරෙහිව කිසිදු පියවරක් ගැනීමට ජාතීන්ගේ සංගමයට හැකි වූයේ නැහැ. කෙසේ හෝ වේවා ජාතීන්ගේ සංගමේ අසාර්ථකත්වය හුවා දක්වමින් දෙවැනි ලෝක මහා සංග්‍රාමයෙන් අනතුරුව පිහිටවනු ලැබූ එක්සත් ජාතීන්ගේ සංවිධානයද මීට වඩා වෙනසක් නොවන බව වර්තමානයේ සිදුවන යුදකටුම් අනුව ඔබ වටහා ගන්නවා ඇති. පළමු ලෝක යුද්ධය අවසන් වන විට ජර්මානු සේනාංක සටන් කරමින් සිටියේ ප්‍රංශය සහ බෙල්ජියම තුලයි. එකදු සතුරු සොල්දාදුවෙකුවත් ජර්මනිය තුළට නොපැමිණි බැවින් තමන්ගේ හමුදාව යුද්ධයෙන් පරාජය නොවූ බව සාමාන්‍ය ජර්මානු වැසියන් දැඩිව විශ්වාස කළා. කෙසේ වෙතත් වර්ෂ 1918 නොවැම්බර් මාසයේදී බලයට පත් වූ වයිමර් ප්‍රජාතන්ත්‍රවාදී ජනරජය මිත්‍ර ජාතීන් සමගින් සටන් විරාම ගිවිසුමකට අත්සන් තබනු ලැබුවේ තම පරාජය භාර ගනිමින්. පෙර සඳහන් කළ පරිදි මෙහිදී මිත්‍ර පාර්ශවයේ දැඩි යුදමය තර්ජන හමුවේ අකමැත්තෙන් හෝ වර්සායි ගිවිසුමෙහි සඳහන් වූ 231 වන වගන්තියට එකඟ වීමට වයිමර් රජයේ නියෝජිතයන්ට සිදු වුණා. ඒ ජර්මානු සමාජය තුළ දැඩි ආందోලනයක් ඇති කරමින් ජර්මානු හමුදාව යුද පිටියේදී පරාජය නොලැබූ බවත් සමාජවාදීන් ලිබරල්වාදීන් සහ යුදෙව් දේශපාලනඥයන් විසින් රහසිගත කුමන්ත්‍රණ හරහා රට සතුරාට පාවා දුන් බවටත් වූ මතයක් ජර්මනිය පුරා වේගෙන් පැතිර යන්නට වුණා. ඒ ප්‍රජාතන්ත්‍රවාදී වයිමර් ජනරජය කෙරෙහි වූ ජනතා විශ්වාසය මුළු මනින්ම බිඳ දමමින් ජර්මානු දේශපාලන විවේචකයන් විසින් වයිමර් රජයේ නායකයන්ව නොවැම්බර් අපරාධකරුවන් වශයෙන් හඳුන්වන්නට වූයේ එහි ප්‍රතිඵලයක් ලෙසයි.
1920 දශකයේ මැදභාගය වන විට පළමු ලෝක යුද්ධයෙන් පසුව යුරෝපයේ පැවති දැඩි දේශපාලනික සහ ආර්ථිකමය නොසන්සුන්තාවය ක්‍රමක්‍රමයෙන් පහව ගොස් යම්කිසි ස්ථාවරත්වයක් ගොඩනැගෙන්නට පටන්ගෙන තිබුණා. මීට සමගාමීව වයිමර් පාලනය යටතේ ජර්මනියද ආර්ථිකමය වශයෙන් යථා තත්ත්වයට පත්වෙමින් ජාත්‍යන්තර දේශපාලනය තුළද යම් පිළිගැනීමකට ලක් වූ බවත් සඳහන්. කෙසේ වෙතත් මෙම සාමය සහ ස්ථාවරත්වය යනු හුදු මවාපෑමක් පමණක් වූ බවද රහසක් නොවේ. ඇමරිකානු මැදිහත්වීම මත වර්ෂ 1924 දී දියත් කරනු ලැබූ ඩෝස් සැලසුමත් වර්ෂ 1929 දී දියත් කරනු ලැබූ යං සැලසුමත් ජර්මනිය වෙත හඳුන්වා දෙනු ලැබුවේ මේ අතරතුරයි. මේ ඔස්සේ ජර්මනිය ගෙවිය යුතු වාර්ෂික වන්දි වාරික ප්‍රමාණය අඩු කරමින් ජර්මානු ආර්ථිකය ගොඩනැංවීම සඳහා ඇමරිකානු බැංකු මගින් දැවැන්ත ණය මුදල් ලබා දීමට ඇමරිකානු බලධාරීන් පියවර ගත්තා. නමුත් මේ හරහාද ජර්මානු ආර්ථික අර්බුදයට ස්ථිරසාර විසඳුමක් සොයා ගැනීමට හැකි වූයේ නැහැ. මෙහිදී ජර්මනිය ඇමරිකාවෙන් ණය ලබාගෙන එම මුදල් බ්‍රිතාන්‍යයට සහ ප්‍රංශයට යුද වන්දි වශයෙන් ගෙවීමට කටයුතු කළා. බ්‍රිතාන්‍ය සහ ප්‍රංශය එම මුදල්ම නැවත ඇමරිකාව වෙත ලබා දුන්නේ පළමු ලෝක යුද්ධයේදී තමන් ඇමරිකාවෙන් ලබාගෙන තිබූ ණය මුදල් පියවීමේ අරමුණින්. කෙසේ වෙතත් මෙම ක්‍රමය ක්‍රියාත්මක වූයේද ඇමරිකානු ආර්ථිකය ස්ථාවරව පවතින තාක් කල් පමණයි. මේ අතර වර්ෂ 1925 දී අත්සන් තබනු ලැබූ ලොකර්නෝ ගිවිසුම හරහා යුරෝපය තුළ යම් දේශපාලන ස්ථාවරත්වයක් ඇති කරගන්නට සමත් වුණා. මෙමගින් ජර්මනිය, ප්‍රංශය සහ බෙල්ජියම තමන්ගේ බටහිර දේශ සීමාවන්හි ස්ථාවරත්වය පිළිගැනීම ඊට හේතුවයි. තවද මේ හරහා ප්‍රංශය සහ ජර්මනිය අතර පැවති දැඩි සතුරුකම පහව යන බවක්ද පෙනෙන්නට තිබුණා. වර්ෂ 1926 දී ජර්මනියට ජාතීන්ගේ සංගමයේ ස්ථාවර සමාජිකත්වයේ හිමි වූයේ එහි ප්‍රතිඵලයක් ලෙසයි. නමුත් පෝලන්තය සහ චෙකෝස්ලෝවැකියාව සමගින් ඇති තම නැගෙනහිර දේශ සීමා ස්ථාවර කිරීමට ජර්මනිය එකඟ වූයේ නැහැ. ඒ අනුව වර්සායිහිදී තමන්ට අහිමි වූ නැගෙනහිර භූමිය නැවත ලබා ගැනීමේ අභිලාෂය ජර්මානු දේශපාලනය තුළ තවදුරටත් දැල්වෙමින් තිබුණා. මෙම පසුබිම තුළ ලැබූ ආර්ථික සමෘද්ධියත් සමගින් වයිමර් ජනරජයේ ප්‍රජාතන්ත්‍රවාදී පාලනයද යම් තරමක් ශක්තිමත් වන්නට වූයේ අන්තවාදී නාසි පක්ෂයෙහිද යම් පසුබෑමක් පෙන්නුම් කරමින්. නමුත් වර්ෂ 1929 ඔක්තෝබර් මාසයේදී ඇමරිකාවේ වෝල් ස්ට්‍රීට් කොටස් වෙළඳපොළ කඩාවැටීමත් සමගින් සියල්ල උඩු යටිකුරු වන්නට පටන් ගත්තා. ජර්මනිය වෙත ණය ලබා දීම නතර කොට තමන් ලබා දුන් ණය මුදල් නැවත ඉල්ලා සිටීමට ඇමරිකානු බලධාරීන් කටයුතු කරනු ලැබුවේ එහි ප්‍රතිඵලයක් ලෙසයි. මේ සමගින් ඇමරිකානු ණය මත පදනම්ව කෘත්‍රිමව පවත්වාගෙන ආ ජර්මානු ආර්ථිකය එක් රැයින් කඩා වැටුණා. ඒ මිලියන සංඛ්‍යාත ජර්මානු වැසියන්ට තම රැකියා අහිමි කරමින්. එහි ප්‍රතිඵලයක් වශයෙන් වර්සායි ගිවිසුම සහ වයිමර් ජනරජයේ ක්‍රියාකලාපය පිළිබඳ ජර්මානු වැසියන්ගේ සිත් තුළ සැඟව පැවති වෛරය සහ ක්‍රෝධය නැවතත් මතුපිටට පැමිණෙන්නට පටන් ගත්තා. වර්සායි ගිවිසුම සම්බන්ධයෙන් ජර්මානු වැසියන්ගේ සිත් තුළ හටගත් වෛරය සහ ක්‍රෝධය ලෝක ඉතිහාසයේ දරුණුතම සහ සාර්ථකම දේශපාලන ආයුධය බවට පත් කර ගැනීමට ඇඩොල්ෆ් හිට්ලර් සමත් වුණා. වයිමර් ප්‍රජාතන්ත්‍රවාදී ජනරජය දැඩිව විවේචනය කරමින් ඔහු ප්‍රකාශ කර සිටියේ ජර්මනියට අවශ්‍ය කරන්නේ සාකච්ඡා මාර්ගයෙන් විසඳුම් සොයන දුර්බල රජයක් නොව වර්සායි ගිවිසුම ඉරාදමා ජාතික අභිමානය නැවත ලබා දිය හැකි ශක්තිමත් තනි නායකයෙකු වන බවයි. ජර්මානු ආර්ථිකය කඩාවැටීමට බලපෑ ප්‍රධානතම හේතුව වන්නේ වර්සායි ගිවිසුම බවට ජර්මානු ජනතාවට ඒත්තු ගැන්වීමටත් හිට්ලර් කටයුතු කළා. මේ පිළිබඳ අදහස් දක්වමින් ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කර සිටියේ ඔබට රැකියා අහිමි වී ඇත්තේත් ඔබේ දරුවන්ට කිරි බිඳක් නොමැතිව හඬන්නට සිදු වී ඇත්තේත් මිත්‍ර පාර්ශ්වීය රටවල් අපේ රටේ ලේ උරා බොන බැවින් වන බවයි. වර්ෂ 1933 දී ජර්මනිය බලයට පත් වූ පසු වර්සායි ගිවිසුමේ කොන්දේසි ප්‍රසිද්ධියේම උල්ලංඝනය කිරීමට හිට්ලර් කටයුතු කළා. වර්ෂ 1935 වන විට ජර්මානු හමුදාව සහ ගුවන් හමුදාව නැවත ශක්තිමත් කිරීමට හිට්ලර් විසින් පියවර ගනු ලැබුවේ ඒ අනුවයි. තවද වර්සායි ගිවිසුමට අනුව ජර්මානු හමුදාවලට ඇතුළු වීම තහනම් කර තිබූ ප්‍රංශ දේශ සීමාව අසල පිහිටි රයින්ලන්තය වෙත වර්ෂ 1936 දී තම සේනාංක පිටත් කර යැවීමටද හිට්ලර් කටයුතු කළා. වර්සායි ගිවිසුම මගින් ජර්මනියට අහිමි කළ භූමිය නැවත ලබා ගැනීම තමන්ගේ පරම වගකීමක් වන බවයි හිට්ලර් විශ්වාස කළේ. ඒ අනුව වර්ෂ 1938 සැප්තැම්බර් මාසයේදී මියුනික් සම්මුතිය හරහා චෙකෝස්ලෝවැකියාවේ සුඩෙන්ටන් ලන්තය ජර්මනිය වෙත ඈඳා ගැනීමටත් හිට්ලර් කටයුතු කළා. ඉන්පසු වර්ෂ 1939 මාර්තු මාසයේදී ඔහු සමස්ත චෙකෝස්ලෝවැකියාවම තම පාලනයට නතු කර ගැනීමට පියවර ගත්තේ පෝලන්තය වෙතද බලපෑම් එල්ල කරමින්.
වර්සායිහිදී ජර්මනිය වෙත පැන වූ කොන්දේසි ඉතා දැඩි සහ අසාධාරණ ඒවා වන බවට මේ වන විට බ්‍රිතාන්‍ය සහ ප්‍රංශයද වටහාගෙන සිටි බැව් සැලයි. මේ හේතුවෙන් හිට්ලර්ගේ මුල් කාලීන ආක්‍රමණශීලී ප්‍රතිපත්තිය හමුවේ නිහඬ පිළිවෙතක් අනුගමනය කිරීමට බ්‍රිතාන්‍යත් ප්‍රංශයත් කටයුතු කළා. එය හිට්ලර්ගේ ධෛර්යය තව තවත් වර්ධනය කිරීමට හේතු වූ බැව් රහසක් නොවේ. මේ අනුව වර්සායි ගිවිසුම දෙවැනි ලෝක යුද්ධය ආරම්භ වීම සඳහා අවශ්‍ය මූලික පසුබිම නිර්මාණය කළ බවයි බොහෝ දේශපාලන විචාරකයන් සහ ඉතිහාසඥයන්ගේ පොදු පිළිගැනීම. සුප්‍රකට ප්‍රංශ සේනාධිනායක ෆර්ඩිනන්ඩ් ෆෝෂ් වර්ෂ 1919 දී වර්සායි ගිවිසුම දුටු සැනින් ප්‍රකාශ කරනු ලැබුවේ මෙය සාමයක් නොව වසර 20ක සටන් විරාමයක් පමණක් වන බවයි. ඒ අනුව වර්සායි ගිවිසුම මුල් කොටගෙන ජර්මානු ජන සිත් සතන් තුළ රෝපණය වූ වෛරය සහ ක්‍රෝධය හිට්ලර් වැනි ඒකාධිපතියෙකු වටා එක්රොක් වීමට ඔවුන්ව පොළඹවනු ලැබුවා. මෙහි අවසන් ප්‍රතිඵලය වූයේ හිට්ලර් විසින් වර්ෂ 1939 සැප්තැම්බර් මාස පළමු වනදා පෝලන්තය ආක්‍රමණය කරමින් දෙවන ලෝක යුද්ධය ආරම්භ කිරීමයි. ඒ ෆර්ඩිනන්ඩ් ෆෝෂ්ගේ අනාවැකිය ඒ ආකාරයෙන්ම සැබෑ කරමින්. මෙතනින් අනතුරුව ඉතිහාසයේ වෙනස් කරලු සිදුවීම් දාමේ පිළිබඳ ඔබ වැඩිදුරටත් දැන ගැනීමට කැමති නම් yes we want යනුවෙන් කමෙන්ට් කර තබන ලෙස මතක් කරමින් ඔබෙන් සමුගන්නවා. අපගේ වැඩසටහන් ඩිජිටල් අවකාශයට මුදාහල සැනින් මේ පිළිබඳ දැනුවත්වීම සඳහා දැනස YouTube channel එක subscribe කොට bell icon එක click කර තබන්නටත් අමතක කරන්නට එපා. ආයුබෝවන්.